Welcome to SL.THUNDER. ඉතින් ඔයාලත් එකතු වෙලා ඉන්නේ SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම අසිත් සඳරුවන්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න යන්නේ මේ දවස්වල ගොඩ දෙනෙට තියෙන ප්‍රශ්නයක්. ඒ වගේම අපි හැමෝටම මේක තදින්ම බලපාව ප්‍රශ්නයක්. ඉතින් අපේ ස්මාර්ට්ෆෝන් කියද්දිම ඔයාලා දන්නවා අද වෙනකොට හැමෝගෙම අතේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් කියන දේ තියෙනවා. ඉතින් මේකේ කියන්නේ අපි මේක වෙනද පාවිච්චි කරනවට වඩා දැන් ගොඩක් මේක අපේ අතේ තියෙන වෙලාව නැත්නම් ටයිම් එක ගොඩක් වැඩි වෙලා තියෙනවා මේ රටේ තියෙන සිටුේෂන් එකත් එක්ක. ඒ වගේම වෙනද පාවිච්චි කරනට වඩා ඔයා පාවිච්චි කරනවා කියන්නේ අනිවාර්යෙන්ම ඔයාගේ ෆෝන් එකේ නැත්නම් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ බැටරි ලයිෆ් එක එන්න අඩු වෙනවා. ඉතින් මෙන්න මේ හේතුවත් එක්ක ගොඩ දෙනෙක්ට ලොකු ප්‍රශ්නයක් කියලා තියෙනවා. ඊටත් වඩා හේතුව තමයි අපේ දැන් රටේ තියෙන සිටුේෂන් එකත් එක්ක කරන්ට් කපනවා. ඉතින් නැත්නම් මේ පවර් කට් එකත් එක්ක ගොඩ දෙනෙක්ට මේක තදින් බලපාලා තියෙනවා මේ ෆෝන් එකේ ඒ කියන්නේ charge එක තියාගන්න බැරි එක. ඉතින් මෙන්න මේකට පොඩි ට්‍රික්ස් ටිකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ ටික ඔයා හරියට කරොත් අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක වෙනදට වඩා ටික නැත්නම් ටිකක් වෙලා වැඩිපුර තියාගන්න පුළුවන්. ඉතින් මේක අනිවාර්යෙන්ම බලන්න හේතුව තමයි මේක ගොඩ දෙනෙක් දන්නේ නැතුව මෙන්න මේ මුලින්ම මම කියලා දෙන ටික ඔයා දැනගන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ කිවරනකම් බලන්න ඔයාට සමහරට දැන නැති දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. ඒ හරහා ඔයාගේ අනිවාර්යෙන් ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ගොඩ වෙලාවක් තියාගන්න පුළුවන්. ඉතින් මේක ගැන තමයි මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ස්මාර්ට් ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ලෝන් කරගන්නේ කොහොමද කියලා අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. මම මගේ channel එකට සම්බන්ධ වෙලා නැත්නම් පාල තියෙන subscribe button එක ඔබට subscribe කරන්න. ඊට හැබැයි තියෙන notification bell එකත් ඕල් දාලා තියාගත්තොත් හෙටත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඕනම දෙයක් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් පල්ලා comment එකක් දාන්න. අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම කියන්නම් ඔයාලට ඔගේ බැටරි එක නැත්නම් මෙන්න මේ බැටරි ලයිෆ් එක ඔයාලට වැඩි දුරට තියාගන්න පුළුවන් මෙන්න මේ තියෙන Wi-Fi connection, Bluetooth connection, ඒ වගේම මේ ගොඩක් connection තියෙනවා. ඒ වගේම ඔයා දන්නවා දැන් location දැන් මගේ ෆෝන් එකේ location on වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ connection off කරලා තියෙන තාක් ඔයාගේ බැටරි ලයිෆ් එක එතනින් ගොඩ වෙලාවක් අපිට ගොඩ time එකක් තියාගන්න පුළුවන්. හේතුව තමයි ඔයාගේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එකට නැත්නම් ඔයා කල්පනා කරනවා ඇති ඇයි Wi-Fi වලටයි නැත්නම් මෙන්න මේ Bluetooth වලටයි බැටරි බහින්න කියලා. ඉතින් ඇත්තටම මෙහෙමයි වෙන්නේ. ඔයාගේ ෆෝන් එක දැන් ඔයා හිතන Wi-Fi on වෙලා නම් තියෙන්නේ ෆෝන් එකේ එන Wi-Fi ප්‍රමාණය අඩු වුණොත් ෆෝන් එක try කරනවා නැත්නම් signal කම්පයර් එක try කරනවා උපරිම නැත්නම් අපි signal IC එක කියන්නේ. ඉතින් මෙන්න මේක උපරිම try කරනවා වගේ signal එක නැත්නම් Wi-Fi signal එකම ගානට සමාන්තරගතව වගේ ෆෝන් එකට දෙන්න. ඉතින් ඒක signal අඩු වෙද්දි මේ ෆෝන් එකේ බැටරිය වැය වෙනවා වැඩි. ඉතින් signal වැඩි අවස්ථාවක අඩු වෙනවා කියන්නේත් නැහැ. හේතුව තමයි දෙකම එක සමාන්තරගතව යන්නේ. ඉතින් ඔයාගේ ෆෝන් එකේ signal අඩු වෙනවා. Bluetooth signal වෙන්න පුළුවන්. ඔයාගේ mobile signal වෙන්න පුළුවන්. Wi-Fi signal වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ signal මොනම හරි જાතියක් ඔයාගේ on එකේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ සිගනල් රඳා පවත්වා ගන්න ඔයාගේ බැටරි ලයිෆ් එක ගොඩක් බලපානවා මෙන්න මේ සිගනල් කන්ෆිගරේෂන් එකත් එක්ක. ඉතින් ඊළඟ ට්‍රික්ස් එක තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඒක මුලින්ම කිව්වේ ඔයාලා හැමෝම දැනගන්න ඕනේ හින්දා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆ්ලයිට් මෝඩ් නැත්නම් මේ ඒරෝප්ලේන් මෝඩ් කියලා එකක්. ඉතින් මෙන්න මේ මෝඩ් එක ඔයා ඔන් කරොත් එන්නේ ඔයාගේ තියෙන ෆෝන් එකේ තියෙන සියලුම සිගනල් කනෙක්ෂන් නැති වෙන එක. ඒ කියන්නේ Wi-Fi, Bluetooth මේ තියෙන සියලුම කනෙක්ෂන් නැත්නම් සිගනල් කනෙක්ෂන් ඔක්කොම නැති වෙනවා. ඒ කියන්නේ ඔයා ෆෝන් එක පාවිච්චි කරන්නේ නැති ටයිම් එකක් තියෙනවා නැත්නම් ඔයා හිතන ෆෝන් එකේ 105යි බැටරි තියෙන්නේ මේ 105න් මට තව පැය 4-5ක් තියාගන්න ඕනේ කියලා. ඉතින් ඒක ඔයාලට ෆෝන් එක තියාගන්න මොන අනිවාර්යයෙන් ඔයාලට ඒරෝප්ලේන් මෝඩ් ඔන් කරන්න පුළුවන්. එහෙම ඔන් කරොත් හැබැයි ඔයාලට කෝල් මොබයිල් data ඔන් කරන්න හැකියාවක් නැහැ. හැබැයි තියෙන අනිත් සිගනල් ඔක්කොම නැති වෙනවා. ඉතින් මෙන්න මේකත් ඔයාලට බලන්න පුළුවන් try කරලා අනිවාර්යයෙන් මේ වැඩේ සාර්ථකයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් මගේ නම් මෙන්න මෙතන තියෙන්නේ device management කියලා. ඉතින් ඔයාගේ කොහොම තියෙනවද කියලා මම දන්නේ නැහැ. ෆෝන් එකේ සමහරට මේක වගේ application එකක් විදිහට තියෙන්නත් පුළුවන්. ඕන ෆෝන් එකක මේ වැඩේ තියෙනවා. නැත්නම් battery වලට ගියාට පස්සෙත් ඔයාලට මේක කරන්න පුළුවන්. මගේ ෆෝන් එකේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන පල්ලෙහා තියෙන option ටිකක් battery storage memory කියලා. ඉතින් මෙන්න මේකේ මම ඉස්සෙල්ලම තෝරගන්නේ මේ battery කියන option එක. ඉතින් මේක ඔයාගෙත් අනිවාර්යෙන් ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් මගේ battery usage එක වගේම battery තව කොච්චර time එකක් තියාගන්න පුළුවන්ද කියලා. ඉතින් මගේ 145යි. මේක තව පැය 4යි විනාඩි 30ක් තියාගන්න පුළුවන්ලු මේ තියෙන විදියෙන්. ඒ කියන්නේ මගේ දැන් dataත් මම on කරලා තියෙන්නේ. ඉතින් මේකේ මම උඩ තියෙන ටික ටාජුට් එකෙන් කතා කරනවා නම් පල්ලෙහාට එද්දි ඔයාලට බලන්න පුළුවන් මෙතන මගේ application ටිකක් එක දිගට on වෙලා තියෙනවා. ඉතින් මේ application ඔයාලට බලන්න පුළුවන් මෙතනින් මෙහෙම කරලා බැලුවත් පෙන්වන්නේ නැහැ.
ඒ කියන්නේ දැන් මෙතනින් ඔයාලා දන්නවා මෙතනින් අයින් කරන්න ඕනේ අපි දැන් ඇප්ලිකේෂන්. දැන් මෙන්න මේක මම සෙටින් එක අයින් කරනවා. ඉතින් ඒක එතන පෙන්නන්නේ නැහැ. හැබැයි මේ බලන්න මට දැන් කියනවා මෙන්න මේ වගේවට නැත්නම් මේ Messenger Lite, Telegram, Rolling Pro Wallet එක, PixArt මේ වගේ ඇප්ලිකේෂන් ටිකකට ඒක ඔන් එකේ තියදී දැන් මගේ කරන්ට් එක ගන්න ඕනේ. නැත්නම් බැටරි එකේ කරන්ට් එක වැය වෙනවා මෙන්න මේ ඇප්ලිකේෂන් ටික රන් කරන්න. හැබැයි මම මේ ඇප්ලිකේෂන් එකක්වත් මෙතන රන් කරලා නැහැ. ඉතින් මෙන්න මේකෙන් වෙන්නේ ඔයාගේ ඇප්ලිකේෂන් රන් වුණත් ඔයා අන්තිමට ලාස්ට් වැඩ කරපු ඇප්ලිකේෂන් එක මෙතනින් අයින් කරේ නැතුනොත් ඒක පොඩි කරන්ට් ප්‍රමාණයක් කියන්නේ පොඩි බැටරි ලයිෆ් ප්‍රමාණයක් මෙන්න මේවට වැය වෙනවා. ඉතින් මෙන්න මේවා අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. හේතුව තමයි ඔයාගේ බැටරි ලයිෆ් එක ටික වෙලාවක් වැඩිපුර තියාගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන save power කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ save power කියන බටන් එක ක්ලික් කරා නම් මෙන්න මේ බටන් එක ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් ටික නැති කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒක ඔප්ටිමයිස් වෙලා ඔක්කොම ඇප්ලිකේෂන් 16ක් තිබ්බ කියලා කියනවා. හැබැයි අතන මට පෙන්නුවේ ඇප්ලිකේෂන් පොඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ 16ක් රන් වෙලා තියෙනවා මෙන්න මේ මගේ බැටරි ලයිෆ් එකත් එක්ක. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් දැන් පල්ලෙහාටදී මුකුත් අපිට පෙන්වන්නේ නැහැ. මෙතන always sleeping apps කියලා තියෙනවා. ඉතින් මේ app දෙකත් මේකට තමයි මට හිතෙන්නේ Binance කියලා TikTok Lite වලට තමයි වැඩිපුරම බැටරිය වැය වෙන්නේ. ඉතින් මේ දෙකත් ඔයාලට ඕන නම් sleep කරලා තියන්න පුළුවන්. ඉතින් මම ඒක කරන්න යන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා power saving mode කියලා එකක්. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේනවා power saving mode කියලා එකක් තියෙනවා. ඉතින් මේකේ දැන් තියෙන්නේ මේ off කියන එක යටතේ ඊට පස්සේ තියෙනවා mid කියලා එකක්, ඒ වගේම max කියලා එකක් තියෙනවා. ඒකෙත් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා පැය 4යි විනාඩි 58යි කියලා, මෙතන තියෙනවා පැය 16යි විනාඩි 3යි කියලා. ඉතින් මෙන්න මේ දෙකේ වෙනස මොකක්ද? ඉතින් මේ mid කියන්නේ power saving mode කියලා ඔයාලා අහලා ඉතින් අන්න ඒක තමයි මේ mid කියලා කියන්නේ. mid කියන එකේ තේරුම තමයි අපිට මේකෙන් පුළුවන් වෙන්නේ පොඩි ප්‍රමාණයක් නැත්නම් අපේ display එකේ brightness ටික අඩු වෙනවා. ඒ වගේම පොඩි කියන්නේ දැන් අපේ තියෙන option ටික ටික slow කරනවා නැත්නම් අඩු කරනවා. අඩු කරලා ඉවරලා ඒක පොඩි ප්‍රමාණයකින් තමයි දෙන්නේ. ඉතින් මේ max කියන එක ඔයා දැම්මොත් වෙන්නේ මේකේ සම්පූර්ණයෙන්ම මේ display එකේ data on කරන්න බෑ. ඔයාට call message කරන්න විතරයි පුළුවන්. ඉතින් මෙන්න මම ඔයාලට මේක දාලා පෙන්නන්නම්. මේකේ ඔයාලට බලන්න පුළුවන් speed limiter කියලා වටලා තියෙනවා. CPU speed එක අඩු වෙනවා. ඒ වගේම background data usage එකත් අඩු වෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් brightness usage එකත් ඔයාලට අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ apply කියන එක click කර ගමන් ඔයාලට මෙන්න මෙහෙම උඩින් මෙන්න මෙතනින් බලන්න පුළුවන් මෙන්න මේ mark එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන පොඩි mark එකක්. ඉතින් ඔන්න ඔය mark එකෙන් තමයි power saving එක on වෙන්නේ. මෙන්න මෙතන mark එක තියෙන්නේ. ඉතින් ඒකෙන් on කරන්න පුළුවන්. එතකොට ඔයාලට ඊට වඩා පොඩි ප්‍රමාණයක් තව තියා ගන්න පුළුවන්. ඔයාලට පැය 16ක් ෆෝන් එක මේ මගේ 143ක් තියෙනවා. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් 143යි. මීටත් වඩා පැය දැන් මේ තියෙන ප්‍රමාණය දැන් පැය 43න් normal මම වැඩ කරන විදිහට මේ වීඩියෝ රෙකෝඩ් කරලා මට තියන්න පුළුවන් පැය 4යි විනාඩි 51යි. ඔයාලට මෙන්න මේ max option එක දැම්මොත් තව පැය 15යි විනාඩි 41ක්ම තියා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහරා තමයි ගොඩ ප්‍රමාණයක් තියාගන්න පුළුවන් ඉන්නේ. තව තියෙනවා ඔයාට ඔයා දන්නවා ඇප්ලිකේෂන් වලට ගියාම දැන් මම යන්නම් මොකක් හරි ඇප්ලිකේෂන් එකකට මම යන්නම් මගේ Binance එකට. දැන් Binance එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඕනම ඇප්ලිකේෂන් එකකට දැන් මේ ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා. මේක අනිවාර්යෙන් යූස් කරන්න. ඔයාගේ ඒ කියන්නේ S2කටත් හොඳයි ඒක, අනිත් දේවල් වලටත් හොඳයි. ඒකින්ද ෆෝන් එකටත් හොඳයි. ඉතින් මේක ඔයාලට බලන්න පුළුවන් පල්ලෙහාට ගියොත් මට මතක හැටියට තියෙන මේ settings වල setting වලට ගියාට පස්සේ ඔයාට එතන setting වල තමයි තිබ්බේ. setting වලට දැන් මේකේ මට හොයාගන්න නැහැ. මේ වීඩියෝ එක දික් කරනවා තව හොය හිටියොත් දැන් මේකේ ඔයාලට බලන්න පුළුවන් මගේ දැන් මේවා black ඒ කියන්නේ මේ dark mode එකේ තමයි තියෙන්නේ. මෙන්න මෙතන තියෙන මේ ඔන්න ඔතනින් දැන් ඔයාලට බලන්න පුළුවන් දැන් මේක white වුණා. ඉතින් මේ හැම ඇප්ලිකේෂන් එකම dark mode එකයි white mode එකයි තියෙනවා. මේකේ අනිවාර්යෙන් dark mode එක use කරන්න හේතුව තමයි white mode එකට ලොකු current එකක් යනවා display එකේ. dark mode එක on කරොත් ඔයාගේ S2කටත් හොඳයි. ඒ වගේම මෙන්න මේ phone එකේ battery life එකත් කල්පවත්වාගෙන යන ගොඩක් හොඳයි. ඉතින් battery life එකටත් ලොකුට බලපානවා මේ. අනිවාර්යෙන් ඒකින්ද හැම ඇප්ලිකේෂන් වල social media use කරනවා නම් YouTube, WhatsApp, Facebook, Instagram මේ හැම එකම dark mode තියෙනවා. Messenger හැම එකම dark mode තියෙනවා. ඒකින්ද dark mode activate කරගන්න පොඩි setup එකක් ඇති මේ dark mode activate කරගන්න. දැන් මම මෙතනින් ආයේ dark mode වලට දාගත්තා. ඉතින් මෙන්න මේ dark mode එක use කරන්න අනිවාර්යෙන් මේකත් ලොකුම ලොකු tricks එකක්. ඒ වගේම මේකේ ලොකු කාලයක් ඔයගේ battery charge එක තියාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකත් use කරන්න
මං හිතනවා ඉතින් ඔයා මේ දේවල් ගැන ගොඩක් දැනුවත් වෙලා ඉන්න නැතුව ඇති කියලා. හේතුව තමයි මේක ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ටික කරලා බලන්න අනිවාර්යෙන්ම ඔයාගේ බැටරි ලයිෆ් එක නැත්නම් බැටරි charge එක ගොඩ වෙලාවක් පවත්වාගෙන යන්න පුළුවන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් මේක අනිවාර්යෙන් යූස් කරන්න. මේ හරහා ඔයාට ඒ කියන්නේ දැන් මේ තිබ්බ ප්‍රශ්නත් එක්ක නැත්නම් දැන් රටේ තියෙන ප්‍රශ්නත් එක්ක ලොකු උදව්වක් වෙයි කියලා මං හිතනවා. ඉතින් එහෙම මොනවා හරි උදව්වක් වුණා නම් මේ වීඩියෝ කරා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට බලන්න අමතක කරලා ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. channel එකත් එක්ක තම සම්බන්ධ වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක subscribe කරලා එහා පැත්තේ තියෙන notification bell එකත් all දාලා තියාගත්තොත් හෙටත් මේ වගේ වැදගත් වීඩියෝක් දාපු ගමන් ඔයාලට notification එක මාර්ගෙන් එන්න ගන්න පුළුවන්. හෙටත් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකක් හම්බෙමු.